So ඉතින් guys තවත් Photoshop tutorial වීඩියෝ එකකට සාදරයෙන් පිළිගන්නවා. So අද වීඩියෝ එකේ මම ඔයාලට පෙන්වන්න යන්නේ අපි කොහොමද background එක අයින් කරගන්නේ කියලා ෆොටෝ එක. ඉතින් ඒ සඳහා මම ඔයාලට ඉතාමත් ලේසි ෆොටෝ එකක් සහ පොඩ්ඩක් අමාරු ෆොටෝ එකකුත් මම ඔයාලට අයින් කරලා පෙන්නනවා. ඉතින් මේකට ක්‍රම කිහිපයක් තියෙනවා. So මම මුලින්ම ඔයාලට පෙන්නන්නම් පොඩ්ඩක් අමාරු විදිහ. මේ සඳහා මම quick selection tool එක තමයි භාවිත කරන්නේ. මේ විදිහට කියලා quick selection tool එක select කරගන්නවා. select කරගෙන ඔයාට අයින් කරන්න ඕනේ background එක මෙන්න මේ විදිහට select කරගන්නවා. මේක එක color එකකින් තීටි ටක් ගාලා quick selection tool එකෙන් select කරගන්න. ඊට පස්සේ keyboard එකේ delete එක ඔබනවා. පේනවද? ටක් ගාලා අයින් වුණා. ඉතින් මේ වගේම මම ඔයාලට තව පොඩ්ඩක් අමාරු ෆොටෝ එකකුත් කරලා පෙන්නන්නම්. මුලින්ම මේ වගේ ෆොටෝ එක දාගත්ත පස්සේ මුලින්ම ඔයා කරන්න ඕන එක තමයි මෙන්න මේ ලේයර් එක අන්ලොක් කරගන්න ඕනේ. නැත්නම් ඔයාලට මුකුත් කරන්න හම්බෙන්නේ නැහැ. ඒකෙත් මේ වගේම quick selection tool එකට ගිහිල්ලා ඒක select කරගෙන ඒකෙන් ඔයාලට අයින් කරගන්න ඕන ටික විතරක් මෙන්න මේ විදිහට select කරගන්න. හරි. ඔයාලට දැන් මේකෙදි පේනවා ඔයාලට මෙන්න මේකත් අයින් කරගන්න ඕනේ මෙන්න මේ මැද්දේ තියෙන කෑල්ල. හැබැයි ඒක අයින් කරගන්න එකපාරට බෑ. ඒකින්ද මුලින්ම මම මේක සිලෙක්ට් කරගන්නවා. එතකොට සිලෙක්ට් කරලා පේනවනේ ඔයාලට මෙන්න මේ විදිහට ඉමේජ් එකත් එක්ක කැපෙන්න ගන්න. අන්න ඒකින්ද මම කරන්නේ මට මේ කෑල්ල විතරක් ගන්න ඕන හින්දා මම ඕල්ට් ප්‍රෙස් කරගත්තා. මට පේනවනේ මේ සිලෙක්ෂන් ටූල් එකේ ඩීසෙලෙක්ට් කරනවා. මෙන්න මේ විදිහට මම ඩීසෙලෙක්ට් කරගන්න මට ඕන ටික. මෙන්න මේ ටික මට ඕනේ. ඒකින්ද මම මේ ටික ඩීසෙලෙක්ට් කරගත්තා. ඕල්ට් එක ඔබා ගත්තා. ඒක ඩීසෙලෙක්ට් කරනවා. ඕල්ට් එක අතහැරියම selection tool එකට වැටෙනවා. ඊට පස්සේ pitch එක zoom in zoom out කරන්න නම් alt එක ඔබාගෙන මම නම් mouse එකෙන් තමයි mouse එකේ තියෙන cursor එකෙන් තමයි ඉස්සරහට පස්සට දාන්නේ. alt එක ඔබාගෙන ඉස්සරහට යන්න පුළුවන් පස්සට යන්න පුළුවන්. ඉතින් අර කලින් කරා වගේම keyboard එකේ D press කරනවා. ඔයාලට පේනවනේ එතකොට background එක remove වෙලා ගියා. ඊට පස්සේ ඔයාලට ඕන නම් පුළුවන් වෙන background එකකට ඔයාගේ image එක ගන්න. මෙන්න මේ වගේ background එකකට මම select කරගත්තා. පේන ඔන්න ඔය විදිහට තමයි අපි background එක අයින් කරගන්න පළවෙනි method එක. හරි. So guys මම දැන් අර කිව්වා වගේ second method එක තමයි පෙන්නන්න යන්නේ background එක remove කරගන්න පුළුවන්. මේ second method එක ඇත්තටම හරිම ලේසි. එක click එකකින් අපිට පුළුවන් background එක remove කරගන්න. හැබැයි අපිට ප්‍රශ්න තියෙන්නේ මේ option එක available වෙන්නේ Photoshop 2020 2021 කියන versions වල විතරයි. මං ගාව තියෙන version එක Photoshop 2019 මේ version එකේ මේ option එක available නැහැ. ඒක හින්දා මම දැන් පෙන්නන්න යන්නේ ඔයාට මේක අයින් කරන්න කොහොමද කියලා just one click. ඉතින් මුලින්ම ඔයා photo එක දාගෙන ඔයා මෙතන තියෙන photo එක මුලින්ම unlock කරගන්න ඕනේ. අපි හැමතිස්සෙම කරනවා වගේ. ඊට පස්සේ ඔයාට පෙන්නනවා මෙතන උඩ මේ layer tab එකට උඩ පෙන්නනවා properties කියලා tab එකක්. ඔයා ඒ tab එක බලන්න. ඒ tab එක ඔයාට මේ වගේ මේ පෙන්නනවා වගේ transform, align and distribute and quick actions කියලා මෙන්න මෙහෙම panel එකක් ඔයාට පෙන්නනවා කියලා බලන්න. ඔයාට මෙන්න මේ panel එක පෙන්නන්නේ නැත්තම් ඔයා යන්න ඕනේ window කියන උඩ තියෙන මේ tab එකට. මෙතන ගිහිල්ලා මෙන්න මේ properties කියන එක ටික් කරන්න. එතකොටත් ඔයාට මෙන්න මේ panel එක open කරගන්න පුළුවන්. ඊට පස්සේ හරි ලේසි මෙතන තියෙන මේ quick action කියන එකේ remove background කියලා බටන් එකක්. ඒ බටන් එක නිකම් ක්ලික් කරන්න. එතකොට automatically ඔයාගේ background එක remove වෙනවා. ඉතින් මේ වගේ හරිම ලේසි මේ විදිහට background එක remove කරගන්න පුළුවන්. Photoshop 2020 2021 කියන versions වලදී. ඉතින් මම හිතනවා ඔයාලට මේ වීඩියෝ එකෙන් ප්‍රයෝජනයක් හම්බුනායි කියලා. ඉතින් මේ වගේ තවත් ඉස්සරහට පොඩි tutorial videos මම ගේන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් මේ වීඩියෝ එකෙන් ඔයාලට දෙයක් ඉගෙන ගත්තා නම් like කරන්න, subscribe කරන්න. So ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු. එතකන් bye.